ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ දෙවන ජාතික මහා සම්මේලනය අද සුගතදාස ගෘහස්ථ ක්‍රීඩාංගණයේදී ආරම්භ වුණා. සමුළුව වෙනුවෙන් ඇතැම් ප්‍රදේශ සරසා තිබෙන අයුරුද දක්නට ලැබුණා. කෙසේ වෙතත් මිට විරෝධය පළ කරමින් ඇතැම් ප්‍රදේශවල විවිධ ක්‍රියාකාරකම් සිදු කර තිබුණේ මේ ආකාරයෙන්. මේ අතර අද පස්වරු 4ට පමණ ශ්‍රී ලංකා පොදුජන පෙරමුණු සමුළුව ආරම්භ වුණා. කෘතියකට උරුමකම් කියන අපේ සූර්යෝදාව සුබ මුහුර්තයක් කරගත්තා. සඳවත තෙලි දැල්වේ ඊට පක්ෂයේ නිර්මාතෘ බැසිල් රාජපක්ෂ හා හිටපු අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ ඇතුළු පක්ෂයේ ජ්‍යෙෂ්ඨින් බ්‍රසත්ත එක්ව සිටියා. මෙහිදී පක්ෂය නායකත්වයට හිටපු අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂගේ නම නැවත යෝජනා කළා. පක්ෂයේ පරමාධිපති නායකයා වශයෙන් පස්වන විධායක ජනාධිපති අතිගරු මහින්ද රාජපක්ෂ මහත්වරයාගේ නම නැවතවරක් මා යෝජනා කර සිටිමි. අතිගරු මහින්ද රාජපක්ෂ මහත්මයාගේ නම මා විසින් මේ අවස්ථාව විස්තීර කර සිටිමි. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ වෙනුවෙන් මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා වෙනුවෙන් එතුමාගේ දර්ශනය වෙනුවෙන් එතුමාගේ දේශපාලන ප්‍රතිපත්ති වෙනුවෙන් කැපවෙලා ඒ ජනතාවගේ නියෝජිතත්වයේ වශයෙන් මේ ස්ථානයට පැමිණි ඔබ සැමට මගේ ප්‍රණාමය පුද කරන්න. ඉස්සරහටත් යම් මැතිවරණයක් කවදති වුවත් ඒ මැතිවරණය දිනන්නේත් ඔබේ මේ ශ්‍රී ලංකා පොදුජන පෙරමුණයි කියන එක අපි ආඩම්බරෙන් කියනවා. අපි කාටවත් වෛර කරන්නේ නැහැ. අපේ මාණ්ඩුවක් පිහිටවන්න සූදානම් වෙමු. හැබැයි ඒක අපි අර කලින් පිහිටවපු වගේ පාණ්ඩුවක් දෙවන විදියට නියම එඩිතර ආණ්ඩුවක් බවට පත් කරන්න අපි සියලු දෙනාම කටයුතු කළ යුතුයි කියන එක අපි සඳහන් කරනවා. ඒ වගේම මම ඉල්ලීමක් කරනවා ඔබ සියලු දෙනාගෙන් ඒ ගමට යනකොට කරුණාකරලා පාර මාරු වෙනකොට කහිරෙන් ඇරෙන්න වෙන තැනකින්වත් මාරු වෙන්න එපා. මොකක් හරි අපේ වැරද්දක් බල අල්ලගන්න බලාගෙන ඉන්නවා සෝෂල් මීඩියා එක කියන සමාජ මාධ්‍ය. ඒක නිසා මම ඔබලා ඉල්ලනවා අපි ඉතාම විනය ගරුකව මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා අපිට කියා දීපු උතුම් පාඩම අරගෙන අපේ පක්ෂය ආදර්ශමත් පක්ෂයක් ඇටියට මේ ඉදිරි කාර්යයේ කටයුතු කරමු. හැබැයි ඒකෙන් අපි නිවටයෝ කියලා හිතන්න එපා. අපි ඒවටත් ඕනනම් සූදානම් කියන එක අපි කියනවා. අපිට ගහන්න එන්න එපා ගල්. අපි බලා ගන්නවා ජනගත කරන්න උත්සාහ කරන කණ්ඩායම හැමුවේ අපි තවත් ඇස් කන් පියාගෙන සිටිය යුතු නැහැ. සමහරු අද මේ විදියට හැසිරෙන්නේ ඇයි කියලා ඔබ දන්නවා. සමහරු බලය ගන්න කලින්ම සූට් මහලයි තමයි ඉන්නේ. දැන් මේ සූට් මහලයි ඉන්න කවුරුත් රට අමාරුවේ වැටිච්ච වෙලාවේ සූට් එක ඇන්දේ නැහැ. එහෙම නායකයන්ට මේ රට වාර දෙන්න ඔබ සූදානම්ද? නැහැ. ඒ නිසා මොන බලවේගාවත් හෙට දවසෙත් රටේ ප්‍රබලම බලවේගය නියෝජනය කරන්නේ අපේ පක්ෂය ශ්‍රී ලංකා පොදුජන පෙරමුණයි කියලා පුතමුන් වහන්සේලා අපි විශ්වාසයෙන් කියනවා. අදටත් හොරකම් දූෂණය ගැන මතක් කරලා අපිට රාජපක්ෂලාට ඒවට ගාවලා බෝධනෙක් අත පියා ගන්නවා. අපි දන්නවා මිනිස්සු අපිට මඩ ගහනවා සමහරු. බැයි මඩ අපි ආයේ අය අල්ලන්න ලෑස්ති නෑ. ඒ විතරක් නොවේ මඩ ගාව නවතින්නත් අපි ලෑස්ති නෑ. මතක් කරන්න ඕන මේ අත්වල තේ තැවරිලා නැහැ අම්මෝ. එදා අරගලයට මුවා වෙලා අපේ පාක්ෂිකයන්ට ඇතමෙ කිරියරදලා පහර දුන්නා. ගේ දොර ගිනි තිබ්බා. මන්ත්‍රීවරේ මහම ගමානුෂික ලෙස මරා දැමුවා. මරණම් මේ දේවල් වලට කොමිසමක් පබාවක්පත් කරලා විමර්ශනය පවත්වන්න ඕන කියලා මම විශ්වාස කරන්නේ. පොලිසිය පාවා මේ දේවල් වලට කොටු කරගත්තේ ඒවා මෙහෙවපු අය නොවෙයි. සැබෑ අපරාධකරුවෝ තාමත් ඉන්නේ නිදැල්ලේ. එහෙම වුණත් ඔබ ඇතුළු ජනතාව ඉදිරියේ ඒ විශ්මුණු දැනටමත් ගැළවිලා ඉවරයි. මේ ප්‍රශ්න අපි අනාගතයේ දවසක සාධාරණව විසඳ ගන්නවා කියන පණිවුඩය මම අද ඔබ හමුවේ ලබනවා. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණු ජාතික සමුළුව පිළිබඳව විවිධ පාර්ශ්වයන් අදහස් පළ කළා. ඕහොට්ටුවේ සමුළුව මම දන්නේ මම දැක්ක ඔය හැමදැනම රටේ තනකොළ එල්ලලා තියෙනව නම් මම දැක්කා. අපිට ආරාධනා කරනවා දේවට.
කියන්න කෙසේ කීවත් අසන්නා සීබුද්ධියෙන් ඇසිය යුතුයි කියලා දිනවනේ ඉතින් ඒක නිසා ඔය මොනවා කිව්වත් රටේ ජනතාව සීබුද්ධියෙන් අසයි ඔය කියන දේවල් ගැන සමුළුව මගින් අලුත් වැඩපිළිවෙලක් ඉදිරිපත් කරගෙන රටට හිතකර දෙයක් කරනවා නම් අපි ඒක නරකයි කියන්නේ නැහැ නමුත් මෙතෙක් පොදු ජන පෙරමුණ ක්‍රියා කරපු ආකාරය අනුව රටට හිතකර දෙයක් ඒගොල්ලන්ගෙන් සිද්ධ වුණා කියන අපට හිතන්න අමාරුයි ඒගොල්ලෝ වැරදි හදාගෙන රට කරනවා කියලා තමයි කියන්නේ හැමදාම කියන්නේ එහෙමයි නමුත් කවදාවත් එහෙම වෙලා නැහැ දැන් විවිධ දේශපාලන කතා කියන්න හැමෝන්ටම අවස්ථාව උදා කරලා තිනවා රනිල් වික්‍රමසිංහ මැතිතුමා උදාහරණයක් ඇටියට හැංගිල හිටපු අයට එළියට ඇවිල්ලා සද්දෙන් දැන් කරුණු කියන්න පුළුවන් අවස්ථාව දීලා තිනවා නිසා බොරු නොකිය සත්‍ය මහජනතාවට ඉදිරිපත් කළ යුතු තිබෙනවා වන්දි බට්ටෝ වෙන්න එපා නෙළුම් මලක තියෙනවනේ පරවෙච්චි මලක මේ සංවසරයක් පහුගිය දවස්වල ඔය ලයිට් කැපුවනේ ලයිට් කපලා තමයි ඔවුන් හැමතැන හැම රවුන්ද බවුඩ් එකම කොඩි දැම්මේ තනකොළත් මේ එල්ලලා තියෙනවා තනකොළම කාපල්ලා උඹලට තනකොළ තමයි තනකොළත් නැති වුණා හෙට අනිද්දාට මහින්ද රාජපක්ෂ හැව බීලුණු කෑවා හරි ඇද්ද සැපද සැපද නෙවෙයි දැන් රටේ මිනිස්සු දුකද කියලා මතක නැතුව ඇති සීගිරි පර්වතයේට උස කටවුට් ගහලා සිල් රෙදි බෙදලා හට්ටි මුට්ටි වළං බෙදලා මේ විදිහට තමයි 2015 මහින්ද මහත්තයා සුබ නැකතෙන් තුන්වෙනි පාර ජනාධිපති වෙන්න නාම යෝජනා බාර දුන්නේ අප නැතුව බාර දුනේ ජනවාරි මාසේ ජනතාව පාරට බහිනවා පාරට බස්සනවා අපි බයත් නැහැ නයත් නැහැ එනවා පාරට කැරල්ලකින් තමයි අපි ආණ්ඩුව ගන්නේ දේශපාලකයන් හැටියට ඒ ඇත්ත දැනගන්න ඕන තමන්ගේ සමුළු තියනවා වගේම තමන්ගේ පාක්ෂිකයන් නැවත උද්දීපනය කරලා ගන්නවා වගේම තමන්ගින් මෙතෙක් වෙච්ච වැරදි පිළි අරගෙන මේ රට නිවැරදි මාවතට ගෙනියන්න යහපත් දේශපාලනයක් ගොඩනගන්න ඒක ඒ ඇත්තන්ගේ වගකීමක් ඔවුන්ගේ පක්ෂ සම්මේලනයේ තියන්න සැනකිලි පවත්වන්න කෝටි ගණන් මුදල් තියාගෙන ඉන්නවයි කියන එක දැන් මනාව පේදිනවා රටේ ජනතාවට කණ්ඩ විදියක් නැහැ නමුත් රාජපක්ෂලට මුදල් තියෙනවා ශ්‍රේෂ්ඨාධිකරණයේ තීන්දුවක් ලබා දීලා තියෙනවා. ඒකට මේ ශ්‍රේෂ්ඨාධිකරණයේ ලබා දීපු තීන්දුවට පිටින් ගිහිල්ලා අද රාජපක්ෂලා එකතු වෙලා ඔවුන්ගේ සම්මේලනේ සමරනවා. ඉතින් මං හිතනවා එක පැත්තකින් මේ ගත්තම උසාවියට අපහාස කිරීමක් මේ වෙන්නේ. රට වටේ කොඩි බැඳලා අද මහා සමුළු තියන්න හදන්නේ මේ රට රජ කරවන්නවත් මේ දුක් විඳින ජනතාවගේ කුසගින්න පුරවන්නත් නෙවෙයි මුංගේ බඩගෝස්තරේ රැකගෙන මුන් තවදුරටත් දූෂිත තක්කඩි දේශපාලනය කරන්න තමයි මේ සූදානම් වෙන්නේ සුගතදාසගේ බලධාරීන්ගෙන් ඉල්ලන්න ඕනේ පොහොට්ටු රැස්වීම ඉවරුණාට පස්සේ සුගතදාසේ මං හිතන්නේ පුටු ටික හරියට ගැනලා තියෙනවද බලන්න කියලා තමයි ඉල්ලන්න තියෙන්නේ මොකද එහෙම බඩු ටිකක් තමයි එන්නේ සුගතදාසට ඒ වගේම සුගතදාසේ මං හිතන්නේ අවට පිටේ ඉන්න නිවැසියන්ගෙන් ඉල්ලා සිටිනවා මේ වෙලාවේ කරුණාකරලා පොඩ්ඩක් විමසිල්ලෙන් ඉන්න කියලා මං දැක්ක අයවැයේදී ඇත්තක මනෝල තිබුණා අභිජනනය කිරීමේ අරමුණ ඇතිව ආනයනය කරන ගවයන් මී ගවයන් සඳහා වැට් පනවනවා කියන. ඉතින් මේක වෙනස් වුණා හොඳයි අභිජනනය කරන කිරීමේ අරමුණ ඇතුව ගෙන්වන ගවයන් මී ගවයන් සහ පොහොට්ටුවේ සම්මේලනයට සහභාගී වෙන මී ගවයන් සඳහා රටේ ලෝකෙ සිදුවන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.